Hi guys, ඔන්න අද ටෙක් ඩේ ඔයාලට කියලා දෙන්නේ වැඩ කරන්නේ නැති පෙන් එකක් හරි හાર્ඩ් එකක් හරි කොහොමද ගොඩ දාගන්නේ කියලා. ඔයාලගේ පෙන් එක හරි හાર્ඩ් එක හරි මොකක් හරි හේතුවක් නිසා වැඩ කරන්නේ නැතුව ගියොත් ඒක නිකම්ම පිච්චිලා කියලා හිතලා විසි කරන්නේ නැතුව ඒක ගොඩ දාගන්න පුළුවන්ද කියලා මේ වීඩියෝ එක බලලා try කරන්න. අපි මේකට CMD එක use කරනවා. ප්‍රවේශය නොහැකි, කියවිය නොහැකි පාටිෂන් වුණ සහ කරප්ටඩ් වෙච්ච පෙන් USB flash drive memory stick නැවත සාමාන්‍ය පරිදි ක්‍රියා කරවීමට තමයි කියලා දෙන්න යන්නේ. පිච්චිලා නැත්තම් බොහෝ දුරට ඔයාගේ USB drive එක ගොඩ දාගන්න පුළුවන් වෙයි. මං අද පෙන්වන්නේ මගේ වැඩ නොකරන pen drive එකක් කොහොමද නැවත පෙර විදිහටම සකස් කරගන්නේ කියලා. එහෙමනම් අපි step by step බලමු වැඩි. හරි, වැඩේට යන්න කලින් මතක් කරනවා channel එකට අලුත් කෙනෙක් නම් subscribe කරලා එකතු වෙන්න. යාළුවන්ටත් මේ වීඩියෝ එක බලන්න ෂෙයා කරන්න. සමහරවිට ඔයාලා AliExpress එකකින් ගෙනාවු පෙන් එහෙම වැඩ කරන්නේ නැත්නම් මේ වැඩේ ඔයාලට කරලා බලන්න පුළුවන්. එහෙමනම් අපි යමු දැන් වීඩියෝ එකට. හරි, ඉස්සෙල්ලම ඔයාගේ අදාළ USB drive එක ඔයාගේ කම්පියුටර් එකට plug කරගන්න වෙනවා. ඉතින් මම මගේ පෙන් එක මේ විදිහට plug කරගෙන මුලින් මේක වැඩද කියලා check කරගන්නවා. USB drive එක පිච්චිලා නැත්නම් task bar එකේ මේ විදිහට පෙන්නනවා පෙන් එක වැඩ කියලා. හැබැයි මේක අවුල තමා my computer එකට එහෙම නැත්නම් this PC වලට ගියාම මේක ඕපන් කරන්න දෙන්නේ නැහැ. ඊළඟට task management වලට ගියාට පස්සේ මේ විදිහට මගේ drive එක පෙන්නනවා කියන්නේ ඒත් පෙන් එක වැඩ. මෙතන මගේ පෙන් එකේ නම් partition එක unlocated වෙලා තියෙන නිසා තමයි ඒක වැඩ කරන්නේ නැත්තේ. ඒක මෙතනින් හදන්නත් පුළුවන්. එහෙම නැත්නම් අපිට CMD එකකින් හදන්නත් පුළුවන්. අපි මෙතනින් හදන විදිහ බලමු මුලින්ම. මුලින්ම right click කරන්න ඕනි මේ විදිහට. ඊට පස්සේ new simple volume කියන එක click කරගන්න ඕනි. ඊට පස්සේ next දෙන්න. ඊට පස්සේ simple volume size එකට maximum තියෙන ගානම දෙන්න. දැන් next කරන්න. ඊට පස්සේ letter එකක් select කරලා next කරන්න තියෙන්නේ. ඊට පස්සේ next කරලා මේ විදිහට ඒ අවුල හදාගන්න පුළුවන්. හරි, දැන් my computer වලට ගියාම මගේ පෙන් එක මරුවට වැඩ කියලා පෙන්නනවා. මෙහෙම හරියන්නේ නැත්නම් තව ක්‍රමයකුත් තියෙනවා. ඊළඟට මම ඒක කියලා දෙන්නම්. මගේ පෙන් එක වැඩ කියලා මම ඔයාලට ප්‍රූෆ්මන්ට් එකක් දැන් පෙන්නන්නම් ෆයිල් එකක් කොපි කරලා. හරි, ඊළඟට අපි දෙවෙනි ක්‍රමය බලමු. මගේ ළඟ තියෙනවා පාටිෂන් වෙච්ච තවත් පෙන් එකක්. ඒක මම මේ විදිහට ප්ලග් කරගන්නවා. ඊට පස්සේ මගේ කම්පියුටර් එකේ CMD කියලා සර්ච් කරලා ඒක run as administrator විදිහට ඕපන් කරගන්නවා. ඊට පස්සේ ඉස්සල්ලාම disk part කියලා type කරලා enter කරගන්න. ඉතින් මම මේ type කරන විදිහට මේක type කරන්න. අකුරු වැරදුනොත් command එක හරියට execute කරගන්න බෑ. දැන් list disk කියලා type කරලා enter කරන්න. දැන් ඔයාගේ පරිගණකයට සම්බන්ධ වෙලා තියෙන ඩිස්ක් මොනවාද කියලා මේ විදිහට ලිස්ට් එකක් පෙන්නයි. අපි ඉස්සල්ලා ඩිස්ක් මැනේජ්මන්ට් වලින් ග්‍රැෆිකලි දැක්ක එක තමයි මේ පෙන්නන්නේ. දැන් තියෙන්නේ මෙතනින් පෙන් එක සිලෙක්ට් කරගන්න. ඒකට select disk 1 කියලා ගහලා enter කරනවා. මෙතනදී මගේ පෙන් එක පෙන්නන්නේ එක විදිහට. ඒ වගේම hard එක පෙන්නන්නේ බිංදුව විදිහට. ඔයාගෙත් මොන විදිහට පෙන්නයිද කියලා මන් දන්නේ නැහැ. හැබැයි ඔයා ඒක හරියට බලලා සිලෙක්ට් කරගන්න. මෙතනදී ඔයාගේ USB drive එකට අදාළ අංකය තමයි ඔයා ගහන්න ඕනි. දැන් ඔයාට පෙන්නයි ඔයාගේ disk එක එහෙම නැත්නම් USB drive එක සිලෙක්ට් වෙලා තියෙනවා කියලා. ඊළඟට clean කියලා type කරලා enter කරන්න. දැන් ඔයාට පෙන්නයි ඩිස්ක් එක ක්ලීන් වුණා කියලා. දැන් තියෙන්නේ ඔයාට ආයෙම ඩිස්ක් එකේ පාටිෂන් ක්‍රියේට් කරගන්න. ඒකට create partition primary කියලා type කරලා enter එක ඔබන්න ඕනි. දැන් ඔයාට පෙන්නේ පාටිෂන් එකක් ක්‍රියේට් වුණා කියලා. ඊළඟට තියෙන අපිට මේකේ ඩිස්ක් ෆෝමැට් එක හදාගන්න. ඒකට format fs සමාන ලකුණ දාලා ntfs කියලා ටයිප් කරලා enter කරන්න ඕනි. මෙතනදී ඩිස්ක් එක නැවත ෆෝමැට් වෙනවා පෙන්නයි. ඒක 100% කම්ප්ලීට් වෙනකන් ඉන්න ඕනි. සමහර විට මෙතනින් ෆෝමැට් එක ඔයා දීලා enter කරාට පස්සේ අපේ අවසාන ප්‍රොසෙස් එකත් ඉවර වුණාට පස්සේ ඔයාගේ පෙන් එක සමහර විට වැඩ කරන්නේ නැති වෙන්න පුළුවන්. එහෙම වුණාම ඔයාට මෙතන
ෆෝමැට් එක NTFS වෙනුවට ෆැට් ෆෝමැට් එකක් යස් කරන්නත් පුළුවන්. ඒක ඔයාගේ පෙන්න එක විදිහ සහ ඔයාගේ කම්පියුටර් එකේ භාවිත වෙන ෆෝමැට් එක අනුව ඔයාට තීරණය කරන්න වෙනවා. දැන් assign කියලා ටයිප් කරලා enter කරන්න. මේක තමයි අපේ අවසාන ස්ටෙප් එක. මේක enter කරාම ඔයාට disk part successfully assigned the device letter or mount point කියලා පෙන්නයි. ඒ කියන්නේ වැඩේ ගොඩ. my computer එකට ගිහින් මගේ පෙන් එක ඕපන් කරලා බලන්න. වැඩේ ගොඩ. අපි මේකට ෆයිල් එකක් කොපි කරලාත් බලමු. හරි, ඔන්න ඔය විදිහට තමයි පිච්චිලා නැති ඒත් හරියට වැඩ කරන්නේ නැති පෙන් එකක් ගොඩ දාගන්නේ. මේකේ ප්‍රශ්න આવොත් අනිවාර්යෙන්ම කමෙන්ට් එකක් දාන්න. එහෙමනම් තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. පරිස්සමෙන් ඉන්න.